right ඉතින් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා සඳරුවන් ජිනදාස ඉංග්‍රීසි ඇකඩමි YouTube channel එකට. ඉතින් අපි මේ අලුත් වීඩියෝ එකකින් අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි කතා කිරීමේදී ඉතාම වැදගත් ස්පෝකන් පැටර්න් එකක් වන don't be භාවිතය. අපි මීට කලින් සාකච්ඡා කරා don't භාවිතය. දැන් අපි මෙතනදී සාකච්ඡා කරන්නේ මේ don't කියන පදෙත් එක්ක be යෙදීම තුලින් සකස් වෙන අලුත් ඉංග්‍රීසි කතා කිරීමේ එහෙම නැත්නම් අලුත් ස්පෝකන් ඉංග්‍රීසි පැටර්න් එක. ඉතින් අපි කාලේ නාස්ති නොකර අපි අපේ පාඩමට යමු. ඔයගලන්ට පේනවා ඇති don't be කියන කොටස වාක්‍යයේ මුලට එදිලා තියෙනවා. ඊට පස්සේ මේ don't be කියන කොටසට අපි එකතු කරනවා නාම පදයක් හෝ නාම විශේෂණයක්. නාම පදයක් නේ කොල්ලා කෙල්ලා නේ කොල්ලා කෙල්ල එහෙම නැත්නම් නේ තවත් එවැනි ඕනෑම නාම පදයක් භාවිත කරන්න පුළුවන්. එතක නාම විශේෂණයක් නේ අවංකයි නේ කපටි වගේ ඕනෑම නාම පදයක් හෝ නාම විශේෂණයක් එකතු කළ හැකි don't be කියන කොටසේ අගට. එතන මේ don't be කියන කොටසට නාම පදයක් හෝ නාම විශේෂණයක් එකතු වුණාම ඒකේ තේරුම තමයි වෙන්න එපා කියන තේරුම. don't කියලා කියන්නේ වෙන්නේ නේ මේ be කියන එකේ තේරුම වෙනවා කියන අදහස. එහෙනම් don't be කියන එකේ තේරුම තමයි වෙන්න එපා. අපි එකතු කරන නාම පදයක් හෝ නාම විශේෂණයක් නේ කපටි වෙන්න එපා don't be cunning නේ කපටි cunning. අපි බලමු වාක්‍ය පළවෙනි වාක්‍ය බලන්න don't be a fool මෝඩයෙක් වෙන්න එපා a fool මෝඩයෙක් එක මෝඩයෙක් නිසා අපි දැම්මේ මෙතන a fool කියලා don't be a fool නේ චාමර don't be a fool චාමර ඔබ මෝඩයෙක් වෙන්න එපා නේ එහෙම කියන අවස්ථා තියෙනවා. don't be cunning නේ cunning කියන්නේ කපටි don't be cunning නේ කපටි වෙන්න එපා don't be cunning. don't be a selfish doctor selfish ආත්මාර්ථකාමී තමන් ගැන විතරක් හිතන නේ තමන් ගැන විතරක් හිතන වෛද්‍යවරයෙක් වෙන්න එපා don't be a selfish doctor නේ තමන් ගැන විතරක් හිතන වෛද්‍යවරයෙක් වෙන්න එපා. අපිට ඕන මේ වාක්‍ය දීර්ඝ කරන්න පුළුවන් තවම නේ don't be a selfish doctor in Sri Lanka නේ ශ්‍රී ලංකාව තුල තමන් ගැන විතරක් හිතන මත ආත්මාර්ථකාමී වෛද්‍යවරයෙක් වෙන්න එපා කියන අදහස. මේ number 4 don't be a cunning politician කපටි දේශපාලඥයෙක් වෙන්න එපා නේ cunning කපටි politician කියන දේශපාලකයන් හිමින් දේශපාලඥයාට. don't be too much kind to people don't be too much කියලා කියන්නේ ගොඩක් නේද don't be too much kind to people ඕනෑමට වඩා ගොඩක් කරුණාවන්ත වෙන්න එපා මිනිසුන්ට to people. don't be proud කියලා කියන්නේ ආඩම්බර වෙන්න එපා don't be proud to your friends නේ ඔයාගේ යාළුවන්ට අපි කියනවා ආඩම්බර වෙන්න එපා. මේ බලන්න don't be honest මෙතන honest නෙමෙයි අපි මේ શબ્ද කරන්නේ honest don't be honest අවංක වෙන්න එපා. don't be a science teacher විද්‍යා ගුරුවරයෙක් වෙන්න එපා නේ don't be a snake නායක වෙන්න එපා. මේවා නායක නාම විශේෂණයක්. මේ බලන්න don't be honest නාම විශේෂණයක්. don't be proud නාම විශේෂණයක්. ඒත් එක මේ බලන්න don't be a snake නායක වෙන්න එපා නේ නායක වෙන්න එපා කියන අදහස. නායක නාම පදයක්. don't be generous කියලා කියන්නේ පරිත්‍යාගශීලී නම don't be generous පරිත්‍යාගශීලී වෙන්න එපා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ don't be භාවිත කරමින් ඔයගලන්ට නේ හැකිතාක් වාක්‍ය නිර්මාණය කරන්න ඒත් එකම කමෙන්ට් කරන්න පුළුවන් ඔයගලන්ට වාක්‍ය නිර්මාණය කළා. තව අපි ප්‍රායෝගික වාක්‍ය කීපයක් අපි සලකා බලුවොත් මේ අපිට කියන්න පුළුවන් මෝඩ වෙන්න එපා don't be silly කියලා කියන්නේ මෝඩ නේ don't be silly නාම විශේෂණයක් එකතු කරනවා. don't be silly don't be a murder මිනි මරුවෙක් වෙන්න එපා a murder මිනි මරුවෙක් නේ අපිට කියන්න පුළුවන් don't be an engineer don't be an engineer නේ එනවා ඉංජිනේරුවෙක් කියන්නේ අපි මේ පාඩම් ඉදිරියේ සාකච්ඡා කරන don't be an engineer ඉංජිනේරුවෙක් වෙන්න එපා නේ don't be a maths teacher ගණිත ගුරුවරයෙක් වෙන්න එපා නේ ඊට පස්සේ අපිට කියන්න පුළුවන් හොඳ පුරවැසියෙක් වෙන්න එපා don't be good citizens මෙවැනි ඕගලන්ට හිතන ඕනෑම වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන් මෙන්න මේ don't be භාවිතය ඔස්සේ. ඉතින් ඕගලන්ට මම
ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් කරුණාකරලා මම ඉල්ලා සිටිනවා මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒතකොට අපි වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයගොල්ලන්ට notification එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මේ දක්වා සාකච්ඡා කරේ spoken pattern සම්බන්ධවයි. ඒත් එක්කම අපේ playlist YouTube channel එකේ playlist පහක් තියෙනවා. ඉතින් මේ playlist පහේ අපි සාකච්ඡා කරේ spoken pattern කියන කොටස. ඉතින් ඔයගොල්ලෝ ඒකේ ප්‍රධාන භාවිතය තමයි English grammar කියන කොටස. ඔයගොල්ලෝ මේ වීඩියෝ බලන්න කලින් අනිවාර්යයෙන් මේ English grammar කියන වීඩියෝ මාලාව නරඹන්න කියන කාරණා ඔයගොල්ලෝ මතක් කරලා තියෙනවා. අපි කිහිපයක් දාලා තියෙන්නේ English grammar යටතේ. අපි ඉදිරියේදී grammar සම්බන්ධයෙන් විශාල වීඩියෝ මාලාවක් අප්ලෝඩ් කරන බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් අපි එහෙම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මම ඉල්ලා සිටින නැවත වතාවක් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා ඔයගොල්ලන්ට අපි ඉංග්‍රීසි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඒ notification එක ලබා ගන්න කියලා ඉල්ලා සිටිනවා. Thank you very much for joining with me.